කට්ටිය කෑම්ප් ටික සෙට් කරලා පට්ට සීතලයි වතුර තාමත් මේ වගේ වෙලාවක මේ වගේ කට්ලට් එකක් එක්ක මේ වගේ ප්ලේන් එකක් කියන්නේ හෙලෝ ගයිස් කොහොමද ඔයාලට අපි කාලෙකින් ඔයාලට වීඩියෝ එකක් අරන් ඉන්න ඉලෑස්තිය අපි අද යන්නේ අපේ සෙට් එක කැම්පින් එකක් අපි නම් දැන් ගෙදර මේ බඩු ටික ලෑස්ති කරන එක මං ඉන්නේ හිතුවට වඩා සෑහෙන බඩු පොඩක් තියෙනවා දාගන්න පුළුවන් මේ දන්නේ වාහනේට පට්ට ගේමක් දීලා බඩු ටික පටවා ගත්ත වාහනේට පොඩි වාහනේ නිසා මාරම ගේමක් දෙන්න උනා බඩු ටික පටවා ගන්න ඉස්සරහට තියෙනවා පැක් කියලා තියෙන්නේ බබා හින්දා බබාගේ ඉඩ වුණ හින්දා මාරම ගේමක් දෙන්න උනා බඩු ටික පටවා ගන්න. හරි එහෙනම් අපි යන්නයි ලෑස්ති වෙන්නේ. පොඩ්ඩක් ගන්න උඩට යන්න ඕනේ. තාම ගේමක් දෙනවා අපි ටික දොර වෙන්නේ. දොර වෙන්නේ ඒ පාර. හරි බලමු දැන් අහලා. හරි පටවා ගත්තා. ඉතින් දැන් ගෙදරින් පිටත් වෙන්නයි යන්නේ. අපිට යනවා මෙතන ඉඳන් හරියටම පැයයි විනාඩි 20ක් විතර වගේ යනවා කැම්පින් සයිට් එකට යන්න. ගිහිල්ලා බලමු ඉතින් නේද? කොහොමද තත්ත්වය කියලා. එහෙනම් ඉතින් කැම්පින් සයිට් එකේ හම්බ වෙනකම්. ඔන්න ගයිස් අපි කැම්පින් පොට් එකට ගිහලා බලමු මොකද සීන් එක කියලා. කට්ටිය කැම්ප් ටික ගහන්න යන්නේ. මෙතන කැම්පින් සයිට් එක තියෙන්නේ. කොරියන් අයත් ඇවිල්ලා කැම්ප් පාරක් ගහගෙන ඉන්නේ. කෙනෙක් නම් කැම්පින් ගහලා ඉවරයි. එනින්න අපේ ජනා ලාහට ගෙම්බ එකතු කරනවාගේ මුන් එකතු කරගත්තා. අපි නෙවෙයි. කියන එක උදේ පාන්දරම දැම්ම නොලැක් කිය හේතුව මත හෙට දින තුතිය දාවනේ. අන්තිමට බෝඩ රෝගයක් බවට පත් වුණා නේ වසංගතයක් බවට පත් ඒක නාවේ. බලන්න ඔතන view වලට පයින් පුළුවන්ද කියන්නේ? අන්න මෙතන යනවා ගඟ. ඔව් ඔව්. ගඟේ ලොකුවට වතුර නැහැ හැබැයි. තනක් අපිට හොයාගන්න වෙනවා නාන්න. එතනින් මෙහෙම ගඟක් ගලා යනවා. එතනින් මෙහෙම කැම්පින් පොට් එක. අපේ සෙට් එක මේ විදිහට බහැලා වැඩේ පටන් අරන් ඉන්නේ. කට්ටිය කෑම්ප් ටික සෙට් කරලා මේ ජනායිගේ ඉවරයි. ඔය රුසි අයියගේ වැඩේ almost done. එන්න අපේ එක මේවනේ
පප්පා ගම වගේ තිනා වට කරලා ගහලා දෙන්නේ. ඔන්න ළමයි කට්ටිය සෙට් වෙලා ඉන්නේ. ඔව්. අපේ ඩ්‍රෝන් ඔපරේට් කරමින් ඉන්න වෙලාවේ මේ අද අඳුන්නලා දෙන්න ඕනේ නේ. අඳුන්නලා දෙන්න මේ කට්ටිය. මේ ඉන්නේ අපේ මයුර මල්ලි. මෙයා ඇවිල්ලා තමයි මෙයා තමයි ජුන්නා නේ. මෙයා තමයි ජුන්නා. මෙයා ඇවිල්ලා කවුද? මෙයා ඇවිල්ලා සින්නා. මෙයා ඇවිල්ලා සින්නා. කොරියාවේ පියා ජාතියේ පියා. මේ ඉන්නේ කවුද? අපේ පිමල්කි. වාගේ channel එක මොකද්ද? channel පිමල්කි ටෙෂාරා. කියන subscribe share කරන්න. මෙන්න අපේ drone. එන්නේ පිමල්කිගේ husband නේ. තුසි අයියා. එන්න අපේ තුසිත ප්‍රොෆෙසර් තුසිත. Nadisha. Yeah. Asia. Hi. Hi again. Hi. Apa double? Nih apa double? ඔන්න අපේ අනිත් සගයෝ ටික එනවා. අයියේ guys, අපි යනවා නාන්න කියලා යන්න ඉර කන්දෙන් වැහිලා යන්න ඔන්න මෙන්න තියෙන්නේ. තව ටිකක් කියලා ගියොත් නාන්න නෙවෙයි වෙන්නේ. තව ටිකක් කියලා ගියොත් නාන්න නෙවෙයි වෙන්නේ. පට්ට සීතලයි වතුර. තාමත් වතුර එච්චරම රස්නේ නැහැ. ඒ හින්දා පට ගාලා ගිහිල්ලා අපි නා ගන්න ඕනේ. සසංක පොට් එකක් හොයාගෙන තියෙනවා. බලමු කියලා කොහොමද සීන් එක කියලා මට නම් හිතෙන්නේ අන්න ඉර බෑලා ගියා. කන්දෙන් ඉර ගියා ගානට ඉර බැහින වෙලාවට තමයි නාන්න සෙට් උනේ. දැන් ඉතින් සීතලේ නාන්න. අතන අර ඈත පේන මේ අර අතන තමයි මේ අපි කැම්පින් ගහුවේ. එච්චර දුරක් නැහැ. මෙතන ළඟපාතින් තමයි බහින්න යන්නේ ගඟට. කැලේකින් බහින්නද ඉන්නේ සීන් එක. බහ ගන්න පුළුවන්ද? ඔයා කොහොමද බයිසිකලෙක උතරගෙන? සීන් එකේ තියෙන්නේ අම්මා කැල බිඳගෙන කැල එලි කරගෙන යන්න තියෙන සීන් එකක් තියෙන්නේ. මුමුමු. මේ රෝස ගස් වලින් කැලේ කොහෙද? කනන් උතන. ඔන්න අපිට නාන්න තියෙන පොට් එක මේ අර අතන හොඳ නැද්ද? එතන හොඳයි නේ වතුර ගලයි යන තැන. නෑ අතන වතුර වැටෙන තැන ඇති. නෑ තවුලක් නෑ බයි නේ. බඩ නැත්තම් අවුලක් නෑ. වතුර නෑ වතුර නෑ. අපි ආවට ලොකුවට වතුර සීන් එකක් නෑ. එතනවත් බලමු වතුර ටිකක් අපිට සෙට් වෙයිද කියලා. අපි දැන් බැහැලා නා ගන්න තමයි ඕන. එහෙනම් guys අපි ආයි සෙට් වෙමු.
ජනා වොයිස් ඉන්න අපේ පොඩි මැඩමුත් ඇවිල්ලා බෝනාන්න පොඩි මැඩමුත් ඇවිල්ලා වතුර නාන්න ඇවිල්ලා ඔයා කොයිදාන යන්නේ වතුර දෙන එකක් උඩක් යනවා දෙකේ කට්ටිය ෆුල් සැපක් ගන්නවා මෙතන යැල්ලක් තියෙනවා පොඩි සැපක් ගන්නවා මෙතන ඉන්න බෝලේ ඔව් මෙතන යනවා වෙනම මොඩල් ෂූට් එකක් මේ අලුතෙන්ම ශේෂ්ත්‍රයට ආපු මේ නිරූපිකාව ඕ මේ ඡායාරූප ශිල්පී අනුරාධ දිසානායක මහතා ඔයගොල්ලම ගහන්නේ නැද්ද අනේ? ඒ ගහන්නේ ඊතල. මල්ලි බෝලෙකුත් වන්ටි ඔය ටිකට ඉතින් ඔන්න කට්ටිය ගඟට ගිහිල්ලා නාලා හැම ඇවිල්ලා කැම්ප් ටික එහෙමත් ගහලා ඔක්කොම ඉවර නිසා කට්ටිය රිලැක්ස් එකේ ප්ලේන් ටිකක් හදාලා බොන්න කියලා තමයි කට්ටිය ලෑස්තිලා මේ ඉන්නේ. ඉතින් ඒ වෙලාවේ අපි කොල්ලෝ ටික ගිහිල්ලා පොඩි ක්‍රිකට් පාරකුත් ගැහුවා. ඔයාලට වීඩියෝ එකේ පේනවා පිටිපස්සෙන් අපි සෙල්ලම් කරනවා. තව දෙයක් ඔයාලට කියන්න ඕනේ මේ කැම්ප් සයිට් එක තියෙන්නේ කොරියාවේ කියොන්ජු කියන සිටි එකට කිට්ටුවෙන්. මේක බුකින් දාලා තමයි යන්න ඕනේ කලින්. මේක පේ කරලා යන්න ඕන කැම්ප් සයිට් එක. මේක වැටෙන්නේ ඔටෝ කැම්පින් කියන සයිට් වර්ගයට. ඉතින් අපි ගඟෙන් ගිහිල්ලා නෑවට ඒ ගඟක නාන්න අපහසු අකමැති කවුරුර ඉන්නවනම් මෙතන ඔක්කොම ෆැසිලිටිස් ටික තියෙනවා. ෂවර් කියන්නේ ෂවර් කරන්න ඕන නම් වොෂ් දාගන්න ඕන නම් ඒවට ඔක්කොම ෆැසිලිටිස් තියෙනවා. බාත්රූම් ෆැසිලිටිස් තියෙනවා. පොඩි ළමයින්ට උනත් ගිහිල්ලා වොෂ් දාන්න බාත්රූම් යූස් කරන්න පිරිසිදුවට ඔක්කොම ටික හදලා තියෙන්නේ. මම ඒ වගේ දේවල් වීඩියෝ කරලා වෙනම දැම්මේ නැතුණට ඒ හැමදේම මෙතන පහසුකම් සපයලා තියෙන්නේ. ඉතින් මේ වගේ තැනකට පොඩි ළමයෙකුණත් අරන් ඇවිල්ලා ඉන්න කිසිම අපහසුතාවයක් නැහැ කොරියාවේ. ගොඩක් තැන්වල මේ ෆැසිලිටිස් හැමදේම සප්ලයි කරලා තියෙනවා. ඉලෙක්ට්‍රිසිටිත් තියෙනවා. කරන්ට් එකත් මේ තැන්වල සප්ලයි කරලා තියෙන්නේ. ඉතින් අපි හිතාගෙන ඉන්නේ ප්ලේන් ටිකක් එහෙම බීලා රිලැක්ස් එකේ ටික වෙලාවක් ඉඳලා කලවර වැටුණාට පස්සේ තමයි බාබකියු එක දාන්න. ඉතින් රැඳෙන්න වීඩියෝ එකත් එක්ක දිගටම. ඒ දිනුෂ මල්ලිලා නක්මා නංගි කියනවා කට්ලට්. සුපිරි ප්ලේන් ටිය. මගේ දෑතින් හදපු සුපිරි ප්ලේන් ටිය කට්ලට් එකක් එක්ක මේ වෙලාවේ මේ ෆීලින් එක නම් ඉතින් ආය කල්ලට දැන් තමයි රස දැනෙන්නේ. ඒ කැම්පින් සයිට් එක රෑ වෙලා මේ විදිහට තමයි පේන්නේ අද. තව ටිකකින් අපි බාබකියු එක දාන්න තමයි සෙට් වෙලා ඉන්නේ. හිතුවර වඩා රෑට ගොඩක් සීතලයි අද. ඒ නිසා කට්ටිය ගිනිමැලයක් ගහ ගන්න යන්නේ ටක් ගාලා. සෑහෙන්න සීතලයි හිතුවර වඩා අපි. කට්ටිය මාර ගේමක් දෙනවා මේ ගිනිමැලයක් ගහන්න. පුළුවන් වේද බැරි වේද කියලා දන්නේ නැහැ. දැරතෙතයි. කැම්ප් ෆයර් එකේ වැඩේ නම් ගොඩ දාලා කවුද මේකේ කොට දැම්මේ? නයුරුද? නයුරු සමග ජනක කැම්ප් ෆයර් එක කොට දැම්මද? අනිත් පාරේ කියලා තමයි.
අපි ගිය පාර මතකද හැදුව පළවෙනි පාර කැන්ටින් එකේ ගිය පරි භාජන දුන්නා. පළතුරු කපල දාලා. ඒක නේද නමක් මාදේ. හදන්නේ කොහොමද? හදන්නේ පොන හදන්නේ. අපි අතට හතයි නෝනේ. කකාට ලෙමන් ජුට්ටකුයි ලෙමන් ජුට්ටක් දාලා මේ ස්ප්‍රයිට් දාලා අපිට හතක් අයියා අපේ අයියා එයා බොන්නේ ඒක නම් හතක් තියෙනවා. ඔතන 1 2 3යි 4යි නෑ වා බොන්නේ නැතන ටිකක් ගණන් නැද්ද? ගාන ඒ නංගි බොනවනේ. එයා බොනවනේ මේ දෙන්න එක්කෙනෙක් බොන්නේ නැද්ද? ඒ කාංචිලා නංගි බොනවනේ. ඈ ඕනේ නෑ වගේලු. බොන්නවනේ ඔන්න තප්පු එක නෑ තාම ජීවිත ගන්න නංගි ඉරිවිස් තාමල උඩ දාගෙන දාන්න වෙනවා ඉලා පස්සෙන ඉන්නේ ඈ කවුද? මම ඉන්නයි මම ඉන්න ගිනි වලේ කොට පාස්සේ. එයාද කොම්මද අන්නරේ අයියේ අට්ටියම ලං වෙන්නද හොඳේ රස දන්නේ මම බින්දලා මේක නිවෙන්න කලින් කණ්ඩ නැත්තම් මම්ම හදලා මම්ම කන්නා තොපිට දැන් ඉස්සරලා කියන කන්නේ මචං අපි දෙන්න කවුරු මොනවා මෙහාට ගන්නයි මම කන්න. කන්නේ ජීරස් එයා අපේ තාමකට දානි මේ එක පාට වෙනස් වෙලා නේ මම බෙල්ල කෝගියා අම්මා රැප් සීන් එකේ ඉන්නේ. රත සුර පුරින්න දිනරට එදරට අද රැට දිලෙනවා ටරරරා ටරරරා වසන්ත කාලේ 간다. 꽃향기만 남기고 갔단다. You and me 미칠 듯이 뜨거웠지만 처참하게 짓밟혀진 ඉතරේ කුඩුත් නැස් ආගෙන විතරයි කෙනා මතුනා ලබ්දගේමින් ගියා 크로플 카시는 뭐 어떻게 만드는 거예요? 아, 라플. 아.
එක අපිට හොඳයි.